මේක පිටු හැදෙන ඩිසයින් එකක් රුපියල් 480යි මේ ටී-ෂර්ට්. මෙන්න මේ ටී-ෂර්ට් එකක් රුපියල් 400 මේ තියෙන්නේ අනිත් ප්‍රින්ට් එක. මේකත් මාර. මෙන්න මේ තියෙන්නේ 480 Hello Kitty. Hi ළමයි, ඔන්න උදේ පාන්දර වීඩියෝ එකක් අරගෙන ආවේ ඔයගලන්ට අලුත් ටී-ෂර්ට් ස්ටොක් එක පෙන්නන්න. ඉතින් මං ඔයගලන්ට අලුත් ප්‍රින්ට් එක අලුත් කලර්ස් ටික පෙන්නන්න කලින් අපේ රුපියල් 390ට අපි දීපු අපේ ටී-ෂර්ට් ස්ටොක් එක පෙන්නලා ඉන්නම්. මේ තියෙන අපේ ඉරි ටී-ෂර්ට් එක අපි මේක දුන්නේ රුපියල් 390යි. මීඩියම් ලාජ් අඳින කෙනෙක්ට අඳින්න පුළුවන් ටී-ෂර්ට් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි මේ ඉරි ටී-ෂර්ට් එකට ගොඩක් කට්ටිය කැමති වුණා. රුපියල් 390කට ගන්න පුළුවන් මේ තියෙන මේ ටී-ෂර්ට් එක. මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 390යි. පැකට් එකේ කලර්ස් හයකින් එනවා. මෙන්න මේ වගේ ලස්සන ප්‍රින්ට් එකක් එනවා සයිඩ් එකට. මේකේ මැටීරියල් එක ගැන කියන්න ඕනේ මේකේ බේබි ක්‍රොකොඩයිල් මැටීරියල් එකෙන් කරපු මෙන්න මේ වගේ ටිකක් අර පොප්කෝන් ගතියක් තියෙනවා මේකේ. බේබි ක්‍රොකොඩයිල් මැටීරියල් එකෙන් තමයි මේ ටී-ෂර්ට් එක අපි කරලා තියෙන්නේ. ඉතින් ලොකු ස්ටොක් එකක් නැහැ අපි ගාව. මෙන්න මේකෙන් තව සුළු ප්‍රමාණයක් තියෙන්නේ. ඔයගොල්ලෝ මීඩියම් ලාජ් අඳින කෙනෙක් නම් ඔයගොල්ලන්ට මේ ටී-ෂර්ට් එක දැන් අපෙන් ගන්න පුළුවන් රුපියල් 390ට. අපි ඊගාවට බලමු අපේ අලුත් ප්‍රින්ට් ටී-ෂර්ට් එක මොනවද කියලා. මෙන්න මේ තියෙන්නේ අපේ පළවෙනි ප්‍රින්ට් එක. මේක Hello Kitty print එකක්. මේ තියෙන්නේ ලස්සන කලර්ස් වලින් තමයි මෙන්න මේ ටී-ෂර්ට් පැක් එක එන්නේ. ඉතින් මම ඔයගොල්ලන්ට කලර් එකක් දිග ඇරලා පෙන්නන්නම්. මේ ටී-ෂර්ට් එක මාරම ලස්සනයි. මොකද කලින් ගෙනාවම ඉක්මනටම ඉවර වුණා. මේක කොටන් මැටීරියල් එකෙන් කරලා තියෙන්නේ බස්ට් එක. 28 ඉඳලා 38 අවම 37 වගේ වෙනකන් අඳින්න පුළුවන්. මෙන්න මේ තියෙන්නේ Hello Kitty print එකෙන් කරපු අපේ කොටන් 480 ටී-ෂර්ට් එක. මේකත් හරිම ලස්සනයි. මෙන්න මේ විදිහට ෆිට් ඔන් කරන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඉතින් කලර්ස් හයකින් පැක් එක එනවා. අපි ඊගාව ප්‍රින්ට් එක බලමු මොකද්ද කියලා. මේ ප්‍රින්ට් එක ගන්න ඕන නම් ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ලොකු ප්‍රින්ට් වලට අකමැති සයිඩ් එකේ එම්බ්‍රොයිඩරි එකක් දීපු අපේ සයිඩ් බැච් ටී-ෂර්ට් පැක් එක. මේ තියෙන්නේ ඒක ඔයගොල්ලන්ට පේන ඇති. මෙන්න මේ විදිහට එම්බ්‍රොයිඩරි එකක් තමයි තියෙන්නේ. අපි කලින් ඉඳලම කරපු ටී-ෂර්ට් එකක් මේක. කවදාවත් එදිර වෙන්නේ නැති ටී-ෂර්ට් එකක්. මොකද මේක ගොඩක් කට්ටිය ගන්නවා. මොකද සමහරක් කට්ටිය ඉන්නවා DTF print වලට අකමැති. ඉතින් අන්න ඒ අයට තමයි මෙන්න මේ ටී-ෂර්ට් එක කරලා තියෙන්නේ. මොකද ප්ලේන් ටී-ෂර්ට් එකක් වගේ ටී-ෂර්ට් එකක් තමයි මෙන්න මේ තියෙන්නේ. මේකේ ප්‍රයිස් එකක් වෙන්නේ රුපියල් 480. අපේ ඊගාව ප්‍රින්ට් එකේ ටී-ෂර්ට් එක හරිම ලස්සනයි මේකත්. මෙන්න මේ වගේ තමයි ප්‍රින්ට් එක එන්නේ. ඔයගොල්ලන්ට පේන ඇති. මේක ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන WhatsApp එකට දාන්න. එතකොට අපිටත් ඔයගොල්ලන්ට ඕඩර් එක එවන්න ලේසි. අන්තිම හොඳට මතක තියාගන්න වැඩි කල් ස්ටොක් තියෙන්නේ නෑ. ඉක්මනටම ඉවර වෙනවා. ඉතින් මේකේ පාට හයක් එනවා පැක් එකේ. එක ටී-ෂර්ට් එක ප්‍රයිස් එක තියෙන්නේ රුපියල් 480ක් විතරයි. ඊයේ ගෙනාපු ස්ටොක් එක ඊයේම ටිකක් ඉවර වුණා. මොකද ළමයි අනේ මන්ද මේ ටී-ෂර්ට් එක ගෙනාපු ගමන් අනිත් පැත්තට ඉවර වෙනවා. ආයෙ කට්ටිය මැසේජ් දැම්මට පස්සේ මට දෙන්න දෙයක්වත් නැහැ. මෙන්න මේ තියෙන්නේ මල් ඩිසයින් එකක්. මේක මාර ලස්සනයි. මේ බලන්න මේකේ මේ මල මේ නිකන් අර 3D වගේ නිකන් මාර ලස්සනයි. ගොඩක් කට්ටිය ගත්තා මේක ඊයේත් අපි ෆොටෝස් දැම්මට පස්සේ කට්ටිය ගත්තා මෙන්න මේ ටී-ෂර්ට් එක. මෙන්න මේ වගේ තමයි එන්නේ ළමයි. මං ඔයගොල්ලන්ට දිග හැරලා පෙන්නන්නම්. ඉතින් කට්ටිය දිග හැරලා ඉල්ලනවානේ. ඉතින් ඒක නිසා වීඩියෝ එක බලලම එන්න WhatsApp එකට. මේ තියෙන්නේ ඊගාව ටී-ෂර්ට් එක දැක්කම පිස්සු හැදෙන ටී-ෂර්ට් එකක් මෙන්න මේක නම්. මේ තියෙන ප්‍රින්ට් එක හොඳට බලා ගන්න. ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන WhatsApp එකට මැසේජ් එකක් දාන්න පුළුවන් ඕඩර් එකක් ප්ලේස් කරගන්න. මෙන්න මේ තියෙන්නේ ඊගාව ටී-ෂර්ට් එක. ඉතින් කොටන් මැටීරියල් වලින් කරලා තියෙන ඔයගොල්ලන්ට පේන මැටීරියල් එක හරිම හොඳ ඇඟට සනීප රකින්න දවස් වලට උනත් අඳින්න පුළුවන් මැටීරියල් එකක්. ඉතින් මේක තමයි අපි ගාව දැනට ඊයේ ගෙනල්ලා ආපහු ඉවර වුණා. අපි බලමු තව ස්ටොක් එකක් ගේන්න පුළුවන්ද කියලා. ඔයගොල්ලෝ මැසේජ් එකක් දාලා අහන්න ස්ටොක් එකක් තියෙනවද කියලා. මෙන්න මේ ඩිසයින් එක ඔයගොල්ලෝ බයි කරන්න කලින් මගෙන් අහන්න තියෙනවද කියලා. හරිම ලස්සනයි මේක. රුපියල් 480 වෙන්නේ ඔයගොල්ලන්ට මේ ටී-ෂර්ට් එකේ ප්‍රයිස් එක. ඒ ඊගාව ප්‍රින්ට් එක මේකත් මාරම ලස්සනයි. ඩක් ප්‍රින්ට් එකක් එන්නේ මේකේ. අපේ කලින් ඩක් ප්‍රින්ට් එක ඉක්මනටම ඉවර වුණා. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ ටී-ෂර්ට් එකක් දැන් අපෙන් ගන්න පුළුවන්. ඔන්න ඔය ටික තමයි මේ පාර ආපු අපේ ඩිසයින් ටික. මේකේ කලර්ස් හයක් එනවා. ඔයගොල්ලන්ට පාට හයකින් අපි දෙනවා ටී-ෂර්ට් එක. මෙන්න මේ තියෙන්නේ. අනිත් පාට මෙන්න මේ වගේ තමයි හැම ටී-ෂර්ට් එකකටම ප්‍රින්ට් එක එන්නේ. ඉතින් දැන් මම මේ වීඩියෝ එකේ පෙන්නපු ප්‍රින්ට් වලින් ඔයගොල්ලෝ කැමතිම ප්‍රින්ට් එක ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න WhatsApp එකට මැසේජ් එකක් දාන්න. දවස් දෙක තුන පහු වෙනකන් ඉන්න එපා. මොකද ස්ටොක් එක ඉක්මනටම ඉවර වෙන නිසා. ඒක නිසා ඉක්මනින් WhatsApp message එකක් දාලා මෙන්න මෙතන තියෙන නම්බර් එකට මැසේජ් එකක් දාන්න. මැසේජ් එක දාලා ඔයගොල්ලන්ගේ ඕඩර් එක කෑෂ් ඔන් ඩෙලිවරි ඔයගොල්ලන්ට අපෙන් ගෙන්න ගන්න පුළුවන්. වීඩියෝ එක බලන ගොඩක් ස්තුතියි. ආපහු අලුත් ස්ටොක් එකක් ආවම ආපහු අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලන්ව හම්බ වෙන්නම්. බයි බයි..